මේ සංසාරේ කතා කරන්න හම්බෙලා තියෙන්නේ පින්වතුනි පෙර පිනකට. මේ පින්වතුන් ඕන තරම් දැකලා ඇති කතා බහ කරන්න බැරි මිනිස්සු. ඕන තරම් දැකලා ඇති සාධුකාරයක් දී ගන්නට බැරි මිනිස්සු. අපි කොච්චර භාග්‍යවන්තයිද? අපි කොච්චර වාසනාවන්තයිද? ඔය කතා කරන්න පුළුවන් කටින් පින්නතුනි පුරුදු වෙන්න, අනෙක අගය කරන්න පුරුදු වෙන්න. කතා කරන්න පුළුවන් කටින් අනෙකට දොස් කියන්න කලින් අනෙකගේ හොඳ කියන්න පුරුදු වෙන්න. බොහෝ දෙමව්පියෝ කියන කතාවක් තමයි, හාමුදුරුවනේ අපේ ළමයා එපා කියන එකමනේ කරන්නේ කියන එක. පින්නතුනි හැම දරුවෙකුටම දෙමව්පියෝ කියන්නේ එපා කියන එක විතරයි. එපා කියන එක කියලා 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 ඉවර වුණාම ඒකේ දරුවන්ට හිස රදයක් වෙනවා. ඒක අම්මා කෙනෙක්වත් තාත්තා කෙනෙක්වත් දරුවන්ගේ හොඳ කියනවා හරි අඩුයි. සමහර දෙමව්පියෝ කියනවා හාමුදුරුවනේ දරුවන්ට ආදරේ ඒ වුණාට පෙන්නලා බෑ. පින්නතුනි පෙන්නන්න බැරි ආදරේ වැඩක් තියනවද? ආදරේ පෙන්නන්න, ආදරේ දෙන්න, ජීවිතේ පුරුදු වෙන්න එපා කියන එක හා සමානවම යහපත පෙන්නන්න, යහපත අගය කරන්න. අපේ අම්මලා ගෙවල් වල කොච්චරනම් ඔය කෑම හදනවද, බත් අම්බන වැඩේ කරනවද? ඒ වුණාට අම්මලා කරන ඔය සේවය අගය කරපු කෙනෙක් ඉන්නවද? අපේ තාත්තලා වැඩ ඇරිලා ආපු ගමන්ම තේ එකක් හදන්න කියනවා මිසක්කල් අම්මගෙන් කවදාවත් මහන්සිද කියලා අහලා තියෙනවද? පුරුදු වෙන්න ජීවිතේ අගය කරන්න, පුරුදු වෙන්න අනෙකාගේ හොඳ කියන්න. කවදාවත් අපේ අම්මලා අහනවද තාත්තලා වැඩ ඇරලා ආපුවම මහන්සිද කියලා? පින්නතුනි හරි ආදරෙන් ඉන්න පුරුදු වෙන්න.